අද මම හදන්නේ රසම රස ඩෙසර්ට් එකක් තීරමිසු. මේ තීරමිසු ඩෙසර්ට් එක හදන්න කියලා මගෙන් ඉල්ලුවේ ශෙහානි දිල්මා නංගි. එහෙනම් අපි මුලින්ම බලන්න යමු මොනවද අවශ්‍ය වෙන අමුද්‍රව්‍ය කියලා. සවොයියාර්දි බිස්කට් ග්‍රෑම් 200ක්, මස්කර්පෝනේ චීස් ග්‍රෑම් 250ක්, මෝකා කෝපි කෝප්ප 6ක්, සීනි ග්‍රෑම් 100ක්, චොක්ලට් පවුඩර්, විපින් ක්‍රීම් මිලිලීටර් 250ක්. මුලින්ම මම තීරමිසු එකට අවශ්‍ය වෙන කෝපි ප්‍රමාණය හදාගන්න යන්නේ මේ මෝකා එකෙන් හදන කෝපි එකේ අමුතුම රසයක් තියෙනවා. ඒ වගේම සුවඳයි රසය ඒ දෙකම එකතු වුනහම මේ වගේ ඩෙසර්ට් එකක් හදාගන්න ගොඩක් වෙලාවට පාවිච්චි කරන්නේ මේ මෝකා එකෙන් එන කෝපි එක තමයි. නමුත් මේ වගේ මෝකා එකක් නැති කෙනෙක්ට කෝපි ටිකක් වැඩිපුර දාලා වතුර අඩුවෙන් දාලා කෝපි එකක් හදලා බැලුවොත් මේ රසය හා සමානව රසයකට කෝපි එකක් හදාගන්න පුළුවන් වෙනවා. විපින් ක්‍රීම් මිලිලීටර් 250ක් මම දැන් මේ බෝල් එකට එකතු කරගත්තා. වෙනම බෝල් එකක් අරගෙන ඒකට මස්කර්පෝනේ චීස් ග්‍රෑම් 250කුත් එකතු කරලා සීනි ග්‍රෑම් 100කුත් එකතු කරගෙන හොඳට බීට් කරගන්නවා ක්‍රීම් එකක් වෙනකන්. මම දැන් මේ හදාගෙන යන ක්‍රීම් එකට කෝපි ටිකකුත් එකතු කරගන්නයි යන්නේ. මට ඔයාලට මුලින්ම කියන්න අමතක වුණා මෝකා කෝපි කෝප්ප 6ට අමතරව තව එකම එක කෝපි කෝප්පයක් අපි හදලා තියාගන්න ඕන. ඒක හොඳට නිවෙන්න තියාගන්නත් ඕනේ. මොකද මේ මස්කර්පෝනේ තියෙන නිසා අපි හොඳට නිවුන කෝපි ටිකක් තමයි දැන් මේ ක්‍රීම් එකට එකතු කරගන්නේ. හැබැයි මේ දේ කැමති නම් විතරක් කරන්න පුළුවන්. ඒ කියන්නේ කෝපි රසට ගොඩක් කැමති කෙනෙක් නම් මේ විදිහට කරලා ක්‍රීම් එක හදාගන්න. කෝපි එකතු කරගත්තේ නැහැ කියලා ප්‍රශ්නයක් නැහැ. මේ මෙහිම අපි කෝපි එකතු කරගන්න එකෙන් වෙන්නේ තීරමිසු එකත් අමුතුම කෝපි රසයකින් වැඩි වෙන එක විතරයි. ඉතින් ඒක නිසා ඔයාලා කැමති නම් මම දැන් මේ එකතු කරගත්ත විදිහට කෝපි ටිකකුත් එකතු කරගන්න. මුලින්ම බීට් කරගත්ත විපින් ක්‍රීම් ටික ටික මේ මස්කර්පෝනේ මිශ්‍රණයට මම දැන් එකතු කරලා හොඳට කලවම් කරගන්නවා. ක්‍රීම් එක නම් දැන් හරි. මම දැන් සවොයියාර්දි බිස්කට් හදාගත්ත කෝපි වල පොඟවලා ට්‍රේ එකකින් තියාගන්නවා. ගොඩාක් වෙලා බිස්කට් එක පොඟවන්න අවශ්‍ය නැහැ. මොකද මේ බිස්කට් එකට කෝපි ප්‍රමාණය ඉක්මනින්ම උරා ගන්නවා. ඉතින් ඊට පස්සේ බිස්කට් එක කැඩෙන්න බලන නිසා අපි ඉක්මනින් කෝපි වල පොඟවලා ට්‍රේ එකකින් තියාගන්න ඕනේ.
පළවෙනි බිස්කට් තට්ටුව පොඟවගෙන ඉවරයි. දැන් මම මේ පොඟවගත්ත බිස්කට් තට්ටුව උඩින් හදාගත්ත ක්‍රීම් මිශ්‍රණය තවර ගන්නවා. සම්පූර්ණ බිස්කට් තට්ටුවම මම ක්‍රීම් වලින් කවර් කරගත්තා. දැන් ආයෙත් බිස්කට් කෝපි වල පොඟවලා මේ විදිහට ඒ ක්‍රීම් එක උඩින් තියාගත්තා. දැන් ආයෙත් ඒ බිස්කට් එක උඩින්ම මුලින්ම කරා වගේ නැවතත් මේ බිස්කට් තට්ටුව ක්‍රීම් වලින් කවර් කරගන්නවා. මම මේ විදිහට ක්‍රීම් එකෙන් කවර් කරගත්තට ඔයාලට පුළුවන් කැමති නම් පයිපින් බෑග් එකකට මේ ක්‍රීම් එක දාලා ලස්සනට බෝල වගේ එන විදිහට මේ ක්‍රීම් එකෙන් හැඩයකට කවර් කරගන්න. ඊට පස්සේ මේ කුඩට චොක්ලට් කුඩු ඉහා ගන්න. දැන් මම මේ කවර් කරගත්ත ක්‍රීම් එක උඩට චොක්ලට් කුඩු ඉහා ගන්නවා. තීරමිසු ඩෙසර්ට් එක හදලා ඉවරයි. දැන් මම මේ ඩෙසර්ට් එක සීතකරණයෙන් තියා ගන්නවා හොඳට කූල් වෙනකන්. ඊට පස්සේ කෑල්ලකුත් කපලා රස බලනවා. YouTube channel එකත් එක්ක subscribe වෙලා නෙවෙයි නම් ඉන්නේ subscribe කරන්න. මේ වීඩියෝ රෙසිපි එක ඔයාලගේ යාළුවොත් එක්කත් share කරන්න. ඔයාලටත් විශේෂයෙන් මොකක් හරි රෙසිපි එකක් දැනගන්න අවශ්‍ය නම් මගේ Facebook group එකේ ලියන්න. මම අනිවාර්යයෙන් මේ රෙසිපි එකත් හදනවා. හරිම රසයි මේ තීරමිසු එක. ඉතින් අනිවාර්යයෙන්ම ඔයාලත් මේ රෙසිපි එක හදලා බලන්න. එහෙම හදලා බැලුවොත් මතක ඇතුව මම වෙනදා කියනවා වගේම මගේ Facebook group එකේ ෆොටෝ share කරන්න. මොකද මමත් ආසයි ඔයාලා හදන රෙසිපි වල ෆොටෝස් බලන්න. ඔයාලා හිතනවා නම් මගේ මේ වීඩියෝ එක ඔයාලට ප්‍රයෝජනවත් වුණා කියලා එහෙනම් අනිවාර්යයෙන්ම මගේ මේ වීඩියෝ එකට ලයික් එකක් දෙන්න. ආයෙත් දවසක මේ වගේ ප්‍රයෝජනවත් වීඩියෝ එකක් අරගෙන මම එන්නම්. එතකන් ඔයාලා හැමෝටම චාෝ.